මේ තරගය අවසන් 44 දෙනා අතරට තේරීමට ලැබීම ගැන ගොඩක් සතුටු වෙනවා. ඒ වගේම අද ගායනා කරන්නේ චාජෝතිපාන මහත්මයාගේ සරසන්දේ කියන ගීතේ. ගීතේ හොඳින් ගායනා කළා මේ තරගය ඉදිරිය ගන්න බලාපොරොත්තුවක් තියෙනවා. ශාන්ගේ ගායන ගැන මම මුලින්ම විමසනවා හේෂාන් ගමගේ මහත්මයා. දැන් තානි වේ අඳුරේ නානා නා ටඩඩා දැන් ඕකවා තානි වේ අඳුරේ සුසුමේ ඒ ඒවා කඩලා ගත්තේ. හැබැයි ඒ කඩනකොට අර අර මෙලෝඩියස් එකේ මේක ස්විං වෙන්නේ දාරාරි තාරාරා ඒක කඩනකොට අර ෆීලිං එක මේ වෙනවා. ජය වේවා. හෙලෝ අධිකාරි මහත්මිය. ගායනය ගැන මම ඔයාට කිව්වොතින් අද දවසේ ඔයාගේ ගායනේ ලොකු ගැටලුවක් අඩුපාඩුවක් විශේෂ වශයෙන් කියලා කියන්න නැහැ. අර අලුත් දෙයක් කරුවද කියන ගැටලුව විතරක් තියෙනවා. ඒ ඇරුණාම ඔයාගේ ලස්සන වොයිස් එකක් තියෙනවා. එතකොට ඔයා සෑහෙන්න උත්සාහ කරා එක ෆීල් කරන්න, එතකොට අපිට ආස විදිහට ඒක අහන්න බලන්න විදිහට ඔයා සාර්ථක උත්සාහයක් ඒ ගීතය තුළ දැරුවා. ඒකට මම ඔයාට සුබ පතනවා. පොයිෂාන් දැන් තියෙන ප්‍රශ්නය තමයි අද තරඟකරුවන් අතරෙන්නේ ඔබ තේරෙන්න ඕනි
ඒ තේරනකොට දැන් අද තරඟකරුවන් අතර ඉදිරිපත් කළ ගීත අතර ඒගොල්ලෝ ඉතාම සියුම්ම ගීත තෝරාගෙන තිබුණා සමහරක් අය. ඒ වගේම ඉතාම තරඟකාරී ස්වරූපයකින් ඉදිරිපත් කරා. ඉතින් ඔබ ගීත ගායනය වරදක් නැහැ හොඳයි. තරංගයට මීට වඩා යමක් කරා නම් හොඳයි කියලා මට හිතෙනවා. නමුත් ඔබ සාර්ථකයි ගීත ගායනය මම සුබ පතනවා. ඉෂාන් සුබ පතනවා අවසන් 24 දින අතර ගී ගයන ශක්තිය ලැබෙන්න කියලා.